අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරිතේ හරියට කියන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටිමුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල නිසි වෛද්‍ය අනුමැතියකින් තොරව කුඩා ළමුන්ට ඖෂධ දෙන්න එපා සෞඛ්‍ය සේවා නියෝජ්‍ය අධ්‍යක්ෂකවරයාගෙන් දැනුම් දීමක් ලබන සැප්තැම්බර් පළමුවනදා සිට ඉන්දිය සංචාරකීන්ට රට විවෘතයි. ගුවන්තොටුපළ ගුවන් සේවා සමාගමේ උපසභාපති කියයි. දෛනික කොවිඩ් මරණ 200 ආසන්නේ. සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාවත් 8000 ළඟ. ගුරු සංගම් ඇරයුම ඇමති දිනේෂ් පිළිගනී. බස්නාහිර පළාතෙන් සාර්ථක කාබනික වියසන්නක්. මැදිරිගිරියෙන් සාර්ථක කාබනික පළතුරු වගාවක්. දිලීර රෝගයකින් පොළොන්නරුවේ ලොකු ලුණු ගොවීන්ට පීඩා. සියත නිල විකාශන අයිතිය දරන එක් දින සහ පන්දු අර 20 ක්‍රිකට් තරගාවලියට සහභාගී වන දකුණු අප්‍රිකානු කණ්ඩායම දිවයිනට. ප්‍රථමයෙන් දේශීය පුවත්. මෙරට දෛනික කොරෝනා මරණ සංඛ්‍යාව 200 ආසන්නයට පැමිණ තිබෙනවා. ඊයේ දින වාර්තා වූ මරණ සංඛ්‍යාව 198ක්. समस्त मरण संख्यावद अटदहसकट आसान्न वीति बेनवा में अतर किसेदु वैद्य अनुमेतिय किन तोरव कुडा दरुवन संदहा औषध नियम नोकरने लेस रिज्वयार्या लमारोहले अध्याक्ष वैद्य जी विजय सूर्य महता इल्ली मक्करनवा मेरठ समस्त कोविड मरण संख्या हदहस नवसिय हतलिस अटक दक्वा इहल किया एईए तबत कोविड मरण एकसिय अनुवाटाग सौख्य सेवा अध्यक्ष जनरल वर्या तहुरु किरीमत समकाई इये तिन वार्तावु कोविड मरण एकसिय अनुवाटेन मरण एकसिय हतलिस हायक्म वयसावरुदु हेटट वेडी पुत्किलीन किन वार्ता वी तिबुना ඊය දින මෙරටින් COVID-19 නව ආසාදිතයින් 4483 දෙනෙකු හඳුනා ගැනුණා. මෙම ආසාදිතයින් දිවයිනේ දිස්ත්‍රික්ක 25න්ම තහවුරු වී තිබුණා. එත් සමග මෙරට සමස්ත COVID-19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 407768ක් දක්වා ඉහළ ගියා. කෙසේ වෙතත් ඉන්පුට් කලින් 348930 දෙනෙකු මෙවන විට පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් අවසන්. තවදුරටත් වෛරසය ආසාදනය වීම හේතුවෙන් රෝහල්ගතව පුත්කලින් 50890ක් ප්‍රතිකාර ලැබෙනවා. දැනට හදිසි තත්වයක් ප්‍රකාශයට පත් කර ඇති ගල් කරාපිටිය ශික්ෂණ රෝහලේ කාර්යමණ්ඩලයේ 112 දිනකට කොවිඩ් වෛරසය ආසාදිනී වී ඇති බව එම රෝහලේ වැඩ බලන අධ්‍යක්ෂ වෛද්‍ය ෂෙල්ටන් පෙරේරා මහතා පවසනවා. මේ අතර වෛද්‍යවරු 9 දිනකු හෙදියන් 45 දිනකු සහ සෙසු අය රෝහල් කාර්යමණ්ඩල සමාජිකින් බවයි වාර්තා වුණේ. මෙතර රිජ්වයාරයා ලබාරෝහල තුල පවතින වත්මන් තත්ත්වයේ සම්බන්ධයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය ජී විජේසූරිය මහතා මෙලෙස අදහස් පළ කළා. මරණගත්තිට මරණ සෙල්ලම 14ක් පමණ මේ වෙන විට වාර්තා වෙලා තියෙනවා. පළවෙනි රැල්ල, දෙවෙනි රැල්ල, තුන්වෙනි රැල්ල තුල මේ රෝගී තත්ත්වය රඳුන විට විශේෂයෙන්ම අවුරුදු දෙකට වඩා අඩු දරුවන්ගේ තමන්ගේ රෝග ලක්ෂණ ප්‍රකාශ කිරීමට මේ දරුවන්ට හැකියාවක් නැහැ. දරුවන්ගේ තියෙන රෝග ලක්ෂණ සොයා ගැනීමට දෙමාපියන්ටත් අපහසුයි. දෙමාපියන් බොහෝ විට අපෙන් විමසනවා ඉන්නත් වර්ග තියෙනවද කියලා. මොකද කුඩා දරුවන් සඳහා ඉන්නත් ලබා දීමේ ක්‍රමවේදයක් අපි ශ්‍රී ලංකාව තුළ නැහැ. ලෝකයේ තුලත් තාම අවුරුදු 12ට 14ට අඩු දරුවන් සඳහා ඉන්නත් ලබා දීම ක්‍රමවේදය පටන් අරගෙන නැහැ. කුඩා දරුවන් සඳහා මේ රෝගේ වැළඳීම වළක්වා ගැනීමට හෝ රෝගේ වැළඳුනොත් අසාධ්‍යම වළක්වා ගැනීම සඳහා නොඑක් නොඑක් ඖෂධ වර්ග කලින් දීම සඳහා විමසනවා. සමහරක් වෙලාවට මේක දේශීය ආයුර්වේද වෛද්‍ය මේ දේවල් අහනවා. මෙහෙම නැත්නම් බටවිර මේ ඖෂධ වර්ග විටමින් වර්ග දීමට අහනවා. කිසිසේත් किसीम औषध वर्गया लमाइंट दर्वांट दिन्यापा වෛද්‍යවාදයකින් තොරව අඩුම වශයෙන් විටමින් වර්ගයක්වත් සමහරකය අහනවා මේ විටමින් සී වර්ග ලබා දෙන්නද කියලා. මේ විටමින් සී වුණත් අධික ප්‍රමාණයක් මේ කුඩා දරුවන් ලැබීම ලබා දීම තුළින් ඔවුන්ගේ ඉන්ද්‍රයන් වලට හානියක් සිදු වෙන බලන් ආනපඩුව කන්නන්ගිර ආදර්ශ විද්‍යාලයේ ඊයේ පැවති කොරෝනා එන්නත් ලබා දීමේ මධ්‍යස්ථානයේට එන්නත් ලබා ගැනීම සඳහා 5000ක පමණ පිරිසක් සහභාගී වී තිබුණා. එහෙත් එම මධ්‍යස්ථානයේ එම පිරිසට ප්‍රමාණවත් තරම් එන්නත් නොමැතිකම හමුවේ. එම ස්ථානයේ නොසන්සුන් තත්ත්ව ඇති වී තිබුණා. මෙම නොසන්සුන් තත්ත්වයේ හමුවේ පිරිස් පාසලේ ගේට්ටුව කඩා බලහත්කාරයෙන් ඇතුළු වීමට උත්සාහ දරා ඇති අතර එම අවස්ථාවේදී සිදු වූ තෙරපීමකින් පුත්කලින් කිහිප දෙනෙකුට තුවාල සිදු වී ඇති බවද අප වාර්තාකරු ප්‍රකාශ කළා. කට්ටියම තෙරපුණා. ඊට පස්සේ වැටුණා කට්ටිය. වැටෙනකොට නංගි වැටුණා. වැටුණාම අපි හදලා ගත්තා. හතර දෙනෙක් විතර යට වුණා. බැරේ දෙන්නද උදම් බරපතල මේ දෙන අර අර දෙන්න නෑ. ඇදලා ගත්තා පස්සේ. මේ ආ ජීවිතේ නැතුණා.
ඊට පස්සේ මෙයා වැදලා වැදලා ගන්න මිනිස්සු ඇවිල්ලා ඉන්න ෆෝන් එක ගියාගේ තරන් දිහාට යන්න ආවට බොහොම අමාරු මම මෙතන ඉස්කනාවා එළමිණ පළමු වෙනිදා සිට ඉන්දියානු සංචාරකින්ට මෙරටට පැමිණිය හැකි බව ගුවන්තොටුපළ හා ගුවන් සේවා සමාගමේ උපසභාපති රජීව් සූර්යාරච්චි මහතා ප්‍රකාශ කළා. ඉන්දිය සංචාරකයන් හට ලංකාව තුළ සංචාරය කිරීම සඳහා ඔවුන් එන්නත් දෙකම ලබාගෙන දෙවැනි එන්නතෙන් දින 14කට පසුව නම් ලංකාවට එන්නේ ඔවුන්ට ලංකාවට ඇවිල්ලා ඒ අවශ්‍ය PCR පරීක්ෂණයට භාජනය වෙලා ඒ වගේම ලංකාවේ තියෙන සියලුම සෞඛ්‍ය නීති රීති වලට අනුකූලව ඔවුන්ට තරු තුනේ පන්තියේ හෝටලයකට එහා හෝටලයක ඔවුන්ට නවාතැන්ගෙන ශ්‍රී ලංකාව තුළ එම සංචාරය සඳහා සහභාගී වීමට පුළුවන්. කොවිඩ් වෛරසය ආරම්භය පිළිබඳ සොයා බැලූ ඇමරිකා එක්සත් ජනපද බුද්ධි වාර්තාව ජනාධිපති ජෝ බයිඩන් වෙත බහර දී තිබෙනවා. මෙම වාර්තාව සකස් කිරීමට දින 90ක් ගත වූ බවයි වාර්තා වන්නේ. දැන් ලෝක කොවිඩ් තත්ත්වය. වාර්තාවේ අන්තර්ගත දෑ පිළිබඳව නිශ්චිත තොරතුරු ලැබී නැතැයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරනවා. මෙම වාර්තාවේ මූලික අරමුණ කොවිඩ් වෛරසයේ මූලාරම්භය සෙවීමයි. ජනාධිපති ජෝ බයිඩන් පත් කළ විශේෂ කමිටුවට ඒ සඳහා ලැබුණේ දින 90ක් වැනි කෙටි කාලයක්. කොවිඩ් වෛරසය වූහාන් සත්ව අලවිසැලින් පැතිරුණාද නැතහොත් වූහාන් පරීක්ෂණාගාරයෙන් ව්‍යාප්ත වූවාද යන්න සොයා බැලීම අමරිකානු ජනාධිපති ජෝ බයිඩන් මහතාගේ ප්‍රධාන අරමුණ වුණා. ඒ සඳහා පත් කළ කමිටු වාර්තාවේ අන්තර්ගතය පිළිබඳව දැනට හෙළි කළ නොහැකි බව ධවල මන්දිර ප්‍රකාශකයෙකු මහත්යට පවසා තිබෙනවා. චීන විදේශ ඇමති වැංගී මෙම වාර්තාව විද්‍යා විරෝධී හුදු දේශපාලන ක්‍රියාවලියක් බවයි පවසන්නේ. මීට පෙර වුහාන් වෙත ගිය ලෝක සෞඛ්‍ය සංවිධානයේ කණ්ඩායම ප්‍රකාශ කළේ වෛරසය වුහාන් සත්ව අලවිසැලෙන් පැතිරෙන්නට ඇති බවයි. එහෙත් ලෝකයේ සමහර විද්‍යාඥයින් එම මතය ප්‍රතික්ෂේප කළා. ප්‍රතිවිරුද්ධ අදහස් දැරූ බොහෝ දෙනෙකු පැවසුවේ මෙම වෛරසය වුහාන් පරීක්ෂණාගාරයකින් ව්‍යාප්ත වූ බවයි. අමරිකාවේ යුද්ධ කඳවුරක් වන පෝට් ඩේට්‍රික් තුළ මෙම වෛරසය සැලසුම් සහගතව පතුරුවා හැරීමට චීනය ක්‍රියා කළ බවටද මතයක් තිබෙනවා. කෙසේ වෙතත් මධ්‍යස්ථ මතධර්ම විද්‍යාඥයින් පවසන්නේ කොවිඩ් වෛරසයේ මූලාරම්භය සොයා ගැනීමට තවත් වසර දෙකක්වත් ගතවනු ඇති බවයි. අමරිකාවේ ජොන්සන් සහ ජොන්සන් සමාගම පවසන්නේ මුල්ලවදී අත්හදා බැලීම් වලට අනුව සිය කොවිඩ් 19 බූස්ටර් එන්නත්කරණය මගින් ප්‍රතිදේහ මට්ටම තියුණු ලෙස ඉහළ ගිය බවයි. කොවිඩ් රෝගය වැළඳුණු අමරිකාවේ සහ වෙනත් රටවල ප්‍රතිශක්ති උන්නතාවයෙන් පෙළෙන රෝගීන් සඳහා වෙනත් එන්නත් මාත්‍රාවක් ලබා දීම ආරම්භ කර තිබෙනවා. අමරිකාව සිය එන්නත් සඳහා පූර්ණ අනුමැතිය ලබා දීම සඳහා අයදුම් කිරීමේ ක්‍රියාවලිය අවසන් කර ඇති බව මොඩනා ඉන්කෝපරේෂන් ආයතනය පැවසුවා. එරට රජය පවසන්නේ චිකාගෝ නගරවාසීන් සියලු දෙනාට එන්නත් ලබා දීම අවශ්‍ය බවයි. නව කොරෝනා රෝගීන් ඉහළ යාමත් සමග අමරිකාවට පැමිණෙන සංචාරකින්ට නැවත සීමා පැනවීම ගැන යුරෝපා සංගමයේ සමග සාකච්ඡා කර ඇති බවද මාධ්‍ය වාර්තා කළා. නිව්යෝක් නගරයේ නවතම සංඛ්‍යාලේඛන වලින් පෙනී යන්නේ මේ වන විට රෝහල්ගත කර ඇති කොරෝනා රෝගීන්ගෙන් 97%කට ආසන්න ප්‍රමාණයකට එන්නත්කරණය සිදු කර නොමැති බවයි. සිය ගැටලු පිළිබඳ සාකච්ඡා කිරීමට ගුරු විදුහල්පති වෘත්තීය සමිතී ඊයේ නව අධ්‍යාපන අමාත්‍යවරයාගෙන් අවස්ථාවක් ඉල්ලා තිබුණා. තමන් කළ ඉල්ලීම අධ්‍යාපන අමාත්‍යවරයා පිළිගෙන ඇති බවයි ලංකා ගුරු සේවා සංගමේ ලේකම් මහින්ද ජයසිංහ පවසන්නේ. ඒ අනුව ඉදිරි දිනකදී සිය වෘත්තීය සමිතී අධ්‍යාපන අමාත්‍යවරයා සමග සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වන බවද ඔහු සමාජ මාධ්‍ය ඔස්සේ අදහස් දක්වමින් ප්‍රකාශ කළා. ගුරු වැටුප් ගැටලුව මූලික කරගනිමින් ආරම්භ කළ වෘත්තීය ක්‍රියාමාර්ගවලට අදට දින 46ක්. නමුත් මීට තවමත් විසඳුම් ලැබී නැහැ. මේ පිළිබඳ අධ්‍යයනය කිරීම සඳහා අමාත්‍ය මණ්ඩල අනුකමිටුවක්ද පත් කළා. එම අමාත්‍ය මණ්ඩල අනුකමිටු වාර්තාව පිළිබඳ සලකා බලා ලබන සතියේ රැස්වන කැබිනට් මණ්ඩලයේදී ගුරු වැටුප් ගැටලුව පිළිබඳ තීරණයක් ගන්නා බවයි අමාත්‍ය ඩලස් අලහප්පෙරුම මහතා පසුගියදා ප්‍රකාශ කළේ. මේ අතර ඊයේ පැවති මාධ්‍ය හමුවකදී ගුරු වෘත්තීය සමිති නායකින් ඉල්ලා සිටියේ තමන්ට නව අධ්‍යාපන අමාත්‍යවරයා සමග සාකච්ඡාවක් ලබා දෙන ලෙසයි. ඒ අනුව ලංකා ගුරු සේවා සංගමයේ ලේකම් මහින්ද ජයසිංහ මහතා අද ප්‍රකාශ කළේ ඊයේ සවස නව අධ්‍යාපන අමාත්‍යවරයාගෙන් සාකච්ඡාවක් සඳහා සිය සංගම් වෙත කැඳවීමක් ලැබුණු බවයි. අපි ඊයේ දවසෙත් ඒ වගේම මේ දින කීපයේ තිස්සේම මේ කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් වුණාට පසුව බලාපොරොත්තු වුණ අධ්‍යාපන අමාත්‍යවරයා ඒ වගේම මුදල් අමාත්‍යවරයා සමග සාකච්ඡාවක්. ඒ වගේම අද දවසේ අපි එම විශේෂයෙන්ම මුදල් අමාත්‍යවරයාගෙන් සාකච්ඡා කළා ලිඛිතව ඒ පිළිබඳව ඔහුගෙන් ඉල්ලීමක් කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඊයේ දවස තුල අපිට යම් දැනුම් දීමක් ලැබිලා තිබුණා. ඊයේ සවස අද දවස තුල අධ්‍යාපන අමාත්‍යවරයා සමග සාකච්ඡාවක් ලබා දෙන බවට කෙසේ වෙතත් ඔබට අපි මුල සිට පැහැදිලි කළා වගේ අපි හැම මොහොතකම සූදානම් ඉන්නවා මේ ප්‍රශ්නය සාකච්ඡා මගින්
එකල එළඹුමකට එන්න සාකච්ඡාව මගින් විසඳුමකට එන්න නිසා අද දවස තුල එම සාකච්ඡාව ලැබුණොත් ඕනෑම මොහොතක අපි සූදානම් ඉන්නවා එම සාකච්ඡාවට සහභාගී වෙන්න. පාස්කෝ ප්‍රහාරය සම්බන්ධයෙන් මෙතෙක් සිදු කළ පරීක්ෂණ සහ ඉදිරි කටයුතු පිළිබඳ පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා ඊයේ විශේෂ ප්‍රකාශයක් සිදු කළා. පොලිස්පතිවරයාගේ සම්පූර්ණ ප්‍රකාශය අද දහවල් ප්‍රවෘත්ති විකාශයෙන් අනතුරුව ඉදිරිපත් කිරීමට අප සූදානම්. විවිධ පාර්ශ්වයන් ඒ සම්බන්ධයෙන් පදනම් විරහිත ප්‍රකාශ නිකුත් කරන බව පසුගිය දිනවලදී දක්නට ලැබුණා. සත්‍ය සහ සිදුවන විමර්ශනයට අගතියක් නොවන ලෙසට හෙළිදරව් කර ඇති සොරතුරු ප්‍රකාශ කිරීම මාගේ යුතුකමක් හා වගකීමක් වශයෙන් සලකා මෙම ප්‍රකාශය කිරීමට තීරණය කළා. මෙම විමර්ශන සඳහා මා වෙත හෝ මාගේ විමර්ශන කණ්ඩායම වෙත කිසිදු බාහිර බලපෑමක් සිදුව නොමැති බවත් එවැනි බලපෑමක් සිදු කිරීම සඳහා මා විසින් ඉඩ නොදෙන බවත් කිසිදු බලපෑමකට මා හෝ විමර්ශන කණ්ඩායම යටත් නොවන බවත් විශ්වාසයෙන් යුතුව ප්‍රකාශ කිරීමට කැමැති. පාස්කෝ ප්‍රහාරයේ මෙතෙක් සිදු කළ පරීක්ෂණ සහ ඉදිරි පරීක්ෂණ පිළිබඳව පොලිස්පති සීඩී වික්‍රමරත්න මහතා සිදු කළ විශේෂ ප්‍රකාශය. පොලිස්පතිවරයා සිදු කළ සම්පූර්ණ ප්‍රකාශය දහවල් 12:30ට බලාපොරොත්තු වන්න. රසායනිකද කාබනිකද මේ සටන තාමත් අවසන් වී නැහැ. සටන් කර කර ඉන්නවට වඩා වැදගත් වෙන්නේ වැඩිම ප්‍රයෝජනයක් ලැබෙන කාර්ය වෙත යොමු වීමයි. මේ විදිහට කාබනික පොහොර සටන ජයගන්න සිය කටයුතු ආරම්භ කළ බස්නාහිර පළාතේ සහ මැදිරිගිරිගේ ප්‍රදේශයේ ගොවීන් ලැබූ සාර්ථක ප්‍රතිඵල පිළිබඳවයි මේ තොරතුරු. වසර ගණනාවක් පුරන්ව පැවති බණ්ඩාරගම පෙන්නවල කුඹුරු යායේ අද තත්ත්වයයි ඔබ මේ දකින්නේ. කාබනික පොහොර පමණක් භාවිතා කර මෙම අක්කර 5කට ආසන්න කුඹුරු යාය අස්වද්දවා තිබීම විශේෂත්වයක්. කට්ටියම රසායනික පොහොරන කර කර හිටියේ අවුරුදු 25කට කුච්ච පුරන් කුඹුරු මේක. ඒක සාර්ථකව දැනට අස්වද්දලා තියෙනවා. ගුවන් කපන තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. අපි ඉදිරියටත් තව අක්කර 18ක් අතර තියෙනවා අස්වද්දනවා. ඒකත් මේ කාබනික පොහොර යොදලාම ඒ විදිහටම තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. කරල් 18කට වැඩිය මෙතන තියෙනවා. රසායනික පොහොර කිසිම දෙයක් මේකට යොදලා නැහැ. ඉතින් කාබනික පොහොර වලින් යොදලා ඉහළ ගුණාත්මක අස්වැන්නක් ගන්න ඇත්තටම කාබනික පොහොර වලින් අපිට පුළුවන් කියන පණිවිඩය තමයි කියන්නේ. මෙච්චර කාලයක් තිස්සේ මේ රසායනික ගොවිතැනකට ගිහිල්ලා අද මගේ ගමේ ගියොත් එහෙම 10ක් 15ක් වකුගඩු රෝගීන්. ඉතින් ඒ වගේ තත්ත්වයකට මේ රටපත් උනේ කිසිම ඉවබාවක් නැතුව මේ රසායනික ද්‍රව්‍ය භාවිතා කිරීම. ඉතින් මේක කොහෙන් හරි නවත්තන්න ඕන කියන එක අපට දැනිලායි තිබුණේ. ඉතින් මේ ක්‍රමයේ දිගටම ගියොත් එහෙම අපේ රටේ අර කියන බෝ නොවන රෝග ඇතිවීම පාලනය කරගන්න පුළුවන් කියන ලොකු විශ්වාසයක් අපට තියෙනවා. බස්නාහිර පළාත් කෘෂිකර්ම අමාත්‍යාංශය මගින් නිෂ්පාදිත මිහිලක කාබනික දියර පොහොරද මෙම සරුසාර VS වෙන්න සඳහා යොදාගෙන ඇති අතර මාස දෙකහමාරක් වැනි කෙටි කාලයක් තුළ අක්කරේට වීබුසල් 67ක සරු අස්වැන්නක් නෙලීමට හැකි වී තිබෙනවා. රසායනික පොහොර වලින් ඉවත් වී කාබනික වගාවට යොමු වන ලෙසට රජයේ ජනතාවට දැනුම් දී දැන් මාස ගණනක් රසායනික පොහොරම ඕන කිය කිය විරෝධතා කරමින් ඉන්නවට වඩා කාබනික පොහොර භාවිතා කරමින් එය පරීක්ෂණයට නිරීක්ෂණයට භාජනය කරමින් මෙවැනි සාර්ථක ප්‍රතිඵල අත්කර ගැනීම ඉතාම යෝග්‍ය වනවා. මේ දියර පොහොර භාවිතය තුළින් කොයිතරම් ප්‍රමාණයක් අපිට අස්වැන්න ලබා ගන්න පුළුවන්ද කොයිතරම් සාර්ථක කරන්න පුළුවන්ද කියන එක අපි මෙතනදී ඔප්පු කරලා පෙන්නුවා. නිරෝධායනන කාල සීමාව තමයි අපිට සාර්ථකව ජනතාව කුෂ්කර්මාන්තයට යොමු කරගන්න හැකියාව ලැබුණේ. ඒට කාරණා කීපයක් හේතු වුණා. සියලු දෙනාට පැහැදිලිවම දැනෙනවා තමන්ට අවශ්‍ය දේවල් තමන් නිෂ්පාදනය වගා කරගැනීමේ අවශ්‍යතාවය ඇති වෙලා තියෙනවා. ඒකම මේ සඳහා අවශ්‍ය පහසුකම් නිදහස ඒගොල්ලන්ට කරගන්න ලැබිච්ච මේ වටපිටාව නිසාම කුෂ්කර්මාන්තයට යොමු වෙන පිරිස් වැඩිවීමක් අපිට දකින්න ලැබෙනවා. BG 252 කියන බතලගොඩ විපර්යේෂණ ආයතනය විසින් අභියානනය කරපු මාස දෙකහමාරේ රතු සම්භවී ප්‍රභේදයක් තමයි අපි වගා කරේ. ලොක්ඩවුන් කරපු කාල සීමාවේ තමයි වගාව ආරම්භ කළේ. ඒ වෙලාවේදී අපිට අවශ්‍ය ප්‍රමාණවත් තරම් බිත්තර වී හොයාගැනීමේ අපහසුතාවයක් තිබුණා. කිලෝ 10ක අක්කරයක අස්වැන්නෙන් තමයි 66.4ක අස්වැන්නක් හම්බුනේ. එහෙමනම් අපිට කිලෝ 20ම පැල හිටව ගන්න පුළුවන් වුණා නම් බුසල් 80න් එහාට මේ කුඹුරේ අස්වැන්න තියෙන්න පුළුවන් කියලා විශ්වාස කරන්න පුළුවන්. මේ අතර කාබනික පොහොර භාවිතයෙන් සිදු කරන ලද සාර්ථක පළතුරු වගාවක් පිළිබඳ තොරතුරු මැදිරිගිරිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාශේ ඩියුලන් කඩවල ගම්මානෙන් අපට වාර්තා වුණා.
ලංකාවේ තියෙන සියලුම පළතුරු මයගාව පියාසිටන් මම හිටවල දින වර්ගවාර ප්‍රභේද මේවත් සියලුම දේට අපි දාන්නේ කාබනික පොහොර මේ කාලේ පොඩි හිඟයක් තිබ්බත් ඒවා තිබ්බා වුණ තරම් ඒක ජනතාව පාවිච්චි කරේ නැහැ මේ රජයේ නැඹුරුවීමත් එක්ක තමයි ඒකට ලොකු ඉල්ලුමක් ආවේ ඒක ගැන සතුටු වෙනවා කාබනික වගාවේ එවැනි සාර්ථකත්වයන් පිළිබඳ තොරතුරු වාර්තා වෙද්දී පොළොන්නරුවේ ගොවීන් පිරිසක් මුහුණ දෙන ගැටලුවක් පිළිබඳව අපට තොරතුරු වාර්තා වුණා පොළොන්නරුව බකමූණ ප්‍රදේශයේ මෙවර යලකන්නේ අතිරේක භෝගයක් ලෙස වගා කළ ලොකුලූණු වගාවට මේ වන විට දිලීර රෝගයකින් බලපෑමෙල්ල වී තිබෙනවා කොතෙකුත් කෘමිනාශක යෙදුවද මෙම දිලීරය මර්ධනය කළ නොහැකි බවටයි ගොවීන් පවසන්නේ එන දැන් දිලීර රෝගයක් මේකට කොච්චර තෙල් බෙහෙත් ගැහුවත් වැඩන්නේ නැහැ. ණය වෙලා තමයි මේක කරලා තියෙන්නේ. දැන් අපිට කිසිම පිළිසරණක් නැහැ. එකට සාමාන්‍ය බීජ වලට ගිය ගානවත් අඩුම ගානේ අපිට ලබා දෙන්න කියලා තමයි ඉල්ලා ඉන්නේ. මේ පේනව නේද තියෙන කරගැට. අපිට උදැල්ලා අතින් බිම තියන්න හම්බෙන්නේ නැහැ. අක්කරේකට යන්නේ ලස්සයක් ලස්ස දෙකක් විතර වගේ වියදම්. ලස්ස දෙක තුනක තෙල්ම ගහලා තියෙනවා. කුමිනාසකම ගහලා තියෙනවා. හොඳට හැදුනා නම් මේ ලුණු කොටුවෙන් ලුණු කිලෝ 5 6000ක් ගලවන්න පුළුවන්. දැන් මේ යන තත්ත්වනෝ මේ ලුණු කොටුවෙන් ලුණු කිලෝ 500ක්වත් ගලව ගන්න බෑ. කිසිම සල්ලයක් නැහැ. කිසිම කෙනෙක්ගේ මට මේක මට මේ නැති වෙච්ච එකට මට වන්දියක්වත් කියවන්නද වන්දියක්වත් කියවන්නද මේකට විනාද වෙලා යනවා මේ අල නැහැ මේ වගේ අල නැහැ කිසිම ගමනේ මේ බලන්න මෙයා ධාරින් මෙවට පත් කරුවට කිසිම කෙනෙක් අද වෙනකන් ආවේ නැහැ මේ සම්පූර්ණ මේකට ලෙඩ වෙලා තියෙන්නේ අද ගොවියගෙන් තමයි රජ වෙලා ගිහින් ඉඳගෙන ඉන්නේ පුටුවේ නමුත් ගොවිය ගැන කිසිම විසඳුමක් නැහැ දරුවන්ට ඛණ්ඩ දීලා නෙවෙයි තෙල් පොහොර වෙනුවෙන් තමයි මේ මාසේරම වියදම් කෙරුවේ උසස් නිලධාරීන් කුසිකර්ම සම්බන්ධව පත් කරලා තියෙන්නේ ඒ කට්ටිය අපි ආවිලා දැනුවත් කරන්න ඕන ඒ කට්ටිය රජයෙන් පඩියක් ගෙවනවා උටුවට එලා සපාන් එකේ AC එක ඇතුලේ ඉන්නවා ඒ ඉන්නවා ඇරෙන්න ඒ කට්ටිය මේ මුරකට ඇවිල්ලාවත් හේනකට ඇවිල්ලාවත් එයාලා කිසි දෙයක් ගොයියොන්ට උදව්වක් කරේ මේ කරන්නේ නැහැ කරු ජනාධිපතිතුමනි මේක සම්බන්ධව කුසිකර්ම ඇමතිතුමාට දැනුවත් කරලා ඔබ හරහාම මේක ක්‍රියාත්මක වෙනවාද කියලා පොඩ්ඩක් අධීක්ෂණයක් කරන්න දෙවයිනේ පළාත් කිහිපයකට අද සිට මිලිමීටර් 100 ඉක්ම වූ තද වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. මින් වැඩිම බලපෑමක් එල්ල වන්නේ බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වලට බවද එම දෙපාර්තමේන්තුව නිවේදනයක් නිකුත් කරමින් පැවසුවා. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් විටින් විට වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. එමෙන්ම බස්නාහිර සබරගමුව සහ මධ්‍යම පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර 100ට වැඩි තද වැසිද ඇතිවිය හැකි බවයි එම දෙපාර්තමේන්තුව පවසන්නේ. මධ්‍යම කඳුකරයේ බටහිර බැවුම් ප්‍රදේශවලත් උතුරු උතුරු මැද සහ වයඹ පළාත්වලත් හම්බන්තොට සහ ත්‍රිකුණාමල දිස්ත්‍රික්කවලත් සුළඟේ වේගය විටින් විට 8 කිලෝමීටර 40-50ක් පමණ තරමක තදවැසි අපි අපේක්ෂා කරන්නේ බස්නාහිරයි සබරගමු ගාල්ල මාතර වගේ දිස්ත්‍රික්කවල සාමාන්‍ය මිලිමීටර 50-75 අතර මට්ටමේ වර්ෂාපතන ලැබීමේ හැකියාවන් තියෙන්න පුළුවන්. මීට අමතරව දිවයිනේ සෙසු පළාත් ගත්තොත් විශේෂයෙන්ම ඌව සහ නැගෙනහිර වගේ පළාත්වල සන්ධ්‍යා කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසි හෝ ගිගුරුන් සහිත වැස්තත්යන් නිර්මාණය වෙන්න හැකියාවක් තියෙනවා. මුහුදු සීමා ගත්තොත් පොළොම ඉඳන් ගාල්ල හරහා පොතුවිල් දක්වා තියෙන වෙරළබඩ තීරයට ඔබ්බෙන් තියෙන මොහොතේවලත් තැනින් තැන වැසි සහ සුළං තත්ත්වයේ වැඩි වීම තියෙන්න පුළුවන්. සුළඟේ වේගය සාමාන්‍යයෙන් 8 කිලෝමීටර් 40-50 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. ශ්‍රී ලංකාව සහ දකුණු අප්‍රිකාව අතර පැවැත්වෙන එක් දින සහ 20-20 තරගාවලියට සහභාගී වීම සඳහා දකුණු අප්‍රිකානු කණ්ඩායම අද අලුයම දිවයිනට පැමිණියා. මෙවර තරගාවලියේ නිල විකාශක ලෙස කටයුතු කරන්නේ සියත ටීවී අප විසින්. Are you ready? එක් දින තරඟ තුනකින් සහ 20-20 තරඟ තුනකින් සමන්විත ශ්‍රී ලංකා දකුණු අප්‍රිකානු ක්‍රිකට් තරගාවලිය එළැඹෙන සැප්තැම්බර් මාස දෙවනදා ආරම්භ වීමට නියමිතයි. සියලු තරඟ කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී පැවැත්වෙන අතර මෙවර ශ්‍රී ලංකා දකුණු අප්‍රිකානු ක්‍රිකට් තරගාවලියේ නිල විකාශක ලෙස කටයුතු කරන්නේ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍ය ජාලයේ සියත ටීවී අප විසින්. මේ අතරේම තරගාවලියට සහභාගී වීම සඳහා දකුණු අප්‍රිකානු කණ්ඩායම අද අලුයම දිවයිනට පැමිණියා. සත්ක
ශ්‍රී ලංකා දකුණු අප්‍රිකානු ක්‍රිකට් තරගාවලියේ තරඟ සියල්ල පන්දුවෙන් පන්දුව ඔබ වෙත ගෙන ඒමට සැප්තැම්බර් 2 වනදා සිට සියුත ටීවී අප සූදානම්. එත් සමගින් සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය මෙන් නිමාවට පත්වනවා. සවිස්තරාත්මක තොරතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත. අපි නැවත ඔබ හමුවන්නේ පස්වරු 6ට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයෙන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.